මේ තියෙන්නේ අපේ කොරෝනා කාලේ වගාවේ අස්වැන්න. ඉතින් අද අපි හදන්න ඉතින් අපේ වැලේ හැදිච්ච පතෝල කරලකින් රසම රස පතෝල සම්බල. මුලින්ම මතක් කරන්න කැමති තාමත් අපේ Hart TV YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න. ඒකේ all කියන mode එක select කරන්න. ඒ වගේම like කරන්න කියලාත් මතක් කරනවා. පතෝල සම්බල් හදන්න දන්නේ නැති අය ඇති. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ අන්නේ අය සඳහා. ඉතින් මම මුලින්ම කරේ පතෝල කරලේ තියෙන අලු ටික සුද්ධ කරගත්ත එක. ඊළඟට ඔයාලට තියෙන්නේ මේ ටික සිහින්ව ලියා ගන්න. අපි මුලින්ම මතක තියාගන්න ඕන දේ තමයි පතෝල සම්බල් හදද්දී අපි තෝරගන්න ඕන පතෝල ලා පතෝල වෙන්න ඕන. මෝරච්ච පතෝල ගන්න එපා. එතකොට පතෝල සම්බල රස වෙන්නේ නැහැ. කොහු ගතිය එන්න පුළුවන්. කැමති ක්‍රමයකට ඔයාලට පුළුවන් පතෝල ටික ලියා ගන්න. රවුම් කපන්න පුළුවන්, කොටු විදිහට වෙන්න පුළුවන්, තීරු විදිහට වෙන්න පුළුවන්. මම ක්‍රම කීපයකට ලියලා පෙන්නනවා. ඉතින් ඔයාලට කැමති විදිහට ඔයා සිහින්ව ලියා ගන්න. මේ විදිහට හතරට පරලා ලියා ගන්න පුළුවන්. ඒකත් ලේසි ක්‍රමේ. මේ තියෙන්නේ අපි සිහින්ව ලියාගත්ත පතෝල ටික. දැන් මම මේකට අමු මිරිස් එකතු කරගත්තා. මිරිස් කරල් දෙකක් වගේ එකතු කරගන්න. ඊළඟට රතු ලුණු එකතු කරගන්නවා. රතු ලුණු ගෙඩි 4-5ක් විතර එකතු කරගන්න සිහින්ව කපලා. ඊළඟට මම ලුණු එකතු කරගන්නවා. ලුණු රසය අනුව එකතු කරගන්න. මම නම් මෙතනදී ලුණු තේ හැන්දක් වගේ තමයි එකතු කරගන්නේ. ගම් මිරිස් කුළු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. දැන් හොඳට කවලම් කරගන්න. දැන් අපිට මේක කන්න ගන්න පුළුවන්. ඉතින් කැමති අය දෙහි ඇඹුල් එකතු කරගන්න. ඉතින් දෙහි ඇඹුල් අවශ්‍ය නැහැ. ඉතින් සරල වීඩියෝ එකක් තමයි අද කරේ. ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.